Hi friends, welcome to our teaching channel. As usual, I am bringing you a nice lesson today also. අද පාඩම පුතා, can you remember? Can you remember කියන ඔයාට මතකද උඹලකු ඥාපහමා? බලන්න ඔයාට මතක දේවල් ටික. Can you remember the maiden love? ඔබට ප්‍රථම ප්‍රේමය මතකද? Maiden කියන්නේ ප්‍රථම, love කියන්නේ ආදරය. To remember the first day of the school? ඔබට පාසල් පළමු දිනේ මතකද? Can you remember that funeral? ඔබට ඒ මළගෙදර මතකද? Can you remember me? ඔබට මාව මතකද? Can you remember my words? ඔබට මගේ words මතකද? මගේ වචන මතකද? තමිල් මීනින් එන්න உங்களுக்கு ஞාபகமா? අපිට කියන ඔව් මට මතකයි. Yes, I can remember. මට මතක නෑ. No, I cannot remember. එහෙනම් ආන්සර් එක දෙන්නේ කොහමද? ඔව් මට මතකයි. Yes, I can remember. නෑ මට මතක නෑ. No, I cannot remember. தமிழால எப்படி? ඔව් எனக்கு ஞாபகம். No, எனக்கு ஞාපහම් ඉල්ල. මට මතක නෑ. ඔය විදිහට තමයි ඔයාට මතකද කියලා යමක් අහන්න තියෙන ලෙසන් එක. ගමට කලින් හිරු මුළු තැන් ගෙට වඩනා. ඒ හිරු එළියේ නන මල් පොඩි පිපුණා. මල් සුවඳේ අද ලෝතුරු සුව NW on the beat. කලාවේ.